මේ තියෙන්නේ මහරගම වත්තේගෙදර හන්දියේ තියෙන DSI outlet එකේ තියෙන DSI Mega Fiesta sale එක. ඉතින් රුපියල් 300 ඉඳන් රබර් සෙරෙප්පු වගේම රුපියල් 500 විතර ඉඳන් ඉස්කෝලේ සපත්තුත් ඔයාට මේ සේල් එකෙන් ගන්න පුළුවන්. රුපියල් 500 ඉඳන් ඇත්තටම ඉස්කෝලේ සපත්තු සෙරෙප්පු තියෙන්නේ එළියේ තියෙන ස්ටෝල් එකක. ඇතුලේ තියෙන තැන තියෙනවා 1500 ඉඳන් ඉස්කෝලේ සපත්තු සෙරෙප්පු. ඒ වගේම පිරිමි අයට සපත්තු සෙරෙප්පු ගොඩක් ඇතුලේ තියෙනවා. රුපියල් 1500 විතර ඉඳන් ගන්න පුළුවන් සාමාන්‍ය ගමනකට බිමකට දාන ඒවා. ඒ වගේම තමයි ෆීමේල් අයටත් ගොඩක් තියෙනවා. මේ පාර ගොඩක් අයිටම් වලට තියෙන්නේ අලුත් ඩිසයින් 10% ඩිස්කවුන්ට් තියෙන ඒවා. ඒ වගේම ෆික්ස් ප්‍රයිස් එකක් තියෙන ගොඩක් ගාණ අඩුවට තියෙන ඒවත් තියෙනවා. ඉතින් ඔයාට අලුත් අවුරුද්දට විශේෂයෙන් මං කියන්නේ මේ සේල් එක වැඩිපුරම වටින්නේ පිරිමි අයට වගේම ඉස්කෝලේ ළමයිට ඉස්කෝලේ සපත්තු සෙරෙප්පු ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් තමයි. මොකද ඇත්තටම මේ දේවල් ගොඩක් ලාභයි මෙතන. ඒ වගේම තමයි ඊට අමතරව සපත්තු සෙරෙප්පු වලට අමතරව ස්කූල් බෑග්, හෑන්ඩ් බෑග්, එක්සර්සයිස් පොත්, කෑම පෙට්ටි, වතුර බෝතල්, මේස්, ඒ විතරක් නෙවෙයි, ඇඳුම්, ඊට පස්සේ චොක්ලට් වර්ග මේ වගේ දේවල් තියෙන ස්ටෝල් එහෙමත් මෙතන තියෙනවා. විශේෂයෙන් මේකේ එළියේ තියෙන ස්ටෝල් එකක් මෙන්න මේ පේන ප්ලාස්ටික් බඩු තියෙන ස්ටෝල් එක. මෙතනින් ඔයාට රුපියල් 100 ඉඳන් ගෙදරට ඕන කරන ප්ලාස්ටික් බඩු ගන්න පුළුවන්. සමහර ඒවා 180යි, ගොඩක් ඒවා තියෙන්නේ ඕනම කෑල්ලක් 180යි කියලා. 180ට ගොඩක් දේවල් ගන්න දේවල් තියෙනවා මෙතන. ඒ වගේම ඇඳුම් වල ෆැක්ටරි අවුට්ලට් එකක් තියෙනවා, ස්ටෝල් එකක්. ඉතින් ඔයාට ඕන කරන දේවල් තියෙනවා නම් ගිහිල්ලා බලලා ගන්න දෙසැම්බර් 31 වෙනිදා වෙනකන් මහරගම වත්තේගෙදර හන්දියේ DSI factory outlet එකේ තමයි මේ සේල් එක තියෙන්නේ.